මේ වීඩියෝ එකෙන් මම පෙන්නනවා කොහොමද subdomain එකක් හදලා අලුතෙන් WordPress installation එකක් කරන්න කියලා ඔයාගේ HostArmada hosting එක පාවිච්චි කරලා. ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ domain එකට ඉස්සරහින් කැමති වචනයක් දාලා subdomain එකක් හදලා ඒකේ අලුත් WordPress installation එකක් කරන්න. ඔයාලා මගේ link එක හරහා ගිහලා hosting අරගත්තාම මම ඔයාලට ලබා දෙන free course එක මම add කරලා තියෙන්නේ මෙන්න මේ academy.wpsinhala.com කියන domain එක යටතේ. එතකොට WPSinhala.com කියන්නේ මගේ primary domain එක. ඒකට ඉස්සරහින් මම academy කියලා වචනයක් දාලා මේ subdomain එක හදලා ඒකේ තමයි මේ WordPress installation එක කරලා තියෙන්නේ. මේ වගේ අපිට කැමති වචනයක් දාලා subdomain එකක් create කරන්න පුළුවන්. ඒක කරන්න හැටි දැන් අපි බලමු. මේකට වගේ C panel එකට එන්න. ඔයාලා දැන් දන්නවා කොහොමද C panel එකට එන්නේ කියලා. ආවට පස්සේ පොඩ්ඩක් පහළට එද්දී ඔයාලට බලා ගන්න පුළුවන් domains එකට එන්න. ඔයාගේ hosting plan එකේ තියෙන add-on domain හැම එකකටම මේ විදිහට subdomain එකක් අපිට add කරන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන domains දෙකක් තියෙනවා. මේ දෙකටම අපිට ඕන subdomains හදන්න පුළුවන්. ඉතින් මම example එකක් විදිහට මෙන්න මේ domain එකට subdomain එකක් create කරනවා. මම මේ copy කරගෙන create a new domain. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම ඔයාගේ domain එක add කරන්න. ඒකට ඉස්සරහින් අපිට ඕන වචනේ add කරන්න තියෙන්නේ. මෙතන example එකක් විදිහට මම මේ විදිහට test කියලා දෙනවා. ඊට පස්සේ test. ඊට පස්සේ අපේ domain එක. ඊළඟට මෙතන share කියන එක ටික් කරන්න නැතුව තියන්න. ඊළඟට submit කියන එකට ක්ලික් කරන්න. මෙතන අපිට error එකක් එනවා. අපි බලමු white space එකක් කොහේ හරි ඇඩ්ලා තියෙනවද කියලා. මොකුත් අවුලක් නැහැ. මම submit දෙනවා. එතකොට මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ subdomain එක create වෙලා තියෙනවා. මොන හරි white space තිබ්බොත් තමයි අර විදිහට error එකක් එන්නේ. දැන් මම මේක refresh කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් create කරපු subdomain එක මේ විදිහට create වෙලා තියෙනවා. දැන් එන බලමු කොහොමද මේ subdomain එකට WordPress installation එක කරගන්නේ කියලා. ඒක හරියම ලේසි. මම හිතනවා දැන් ඔයාලා දන්නවත් ඇති. ඔයාලට කරන්න තියෙන්නේ WordPress manager කියන මේකට එන්න. එතකොට අපි දැන්වත් install කරලා තියෙන WordPress installation එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ install කියන එකට click කරන්න. ඊට පස්සේ මෙතන protocol එක select කරලා මෙන්න මේ drop down එකකින් ඔයාලට තියෙන ඔයාලට අදාළ subdomain එක select කරන්න. අපි දැන් create කරපු test.subdomain එක මෙතන තියෙනවා. ඔයාලට ගන්න තියෙන එක select කරලා සුපුරුදු විදිහට WordPress installation එක කරන්න. ඒ විදිහට තමයි subdomain එක create කරලා WordPress install කරගන්නේ. HostArmada එකේ hosting යන තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පහළ comment එකක් දාන්න. මම ඒ වටත් videos අරගෙන එන්න. එහෙනම් මේ වීඩියෝ බලන්න thank you. තවත් වීඩියෝ එකක් හම්බෙමු.